ඉතින් මේ පණිවිඩය අරගෙන එන්නේ YouTubing සහ content creation ගැන උනන්දුවක් තියෙන ඔයගොල්ලෝ වෙනුවෙන්මයි ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ AIESEC මගින් සංවිධානය කරන YouTubing සහ content creation workshop එක. එහෙම නැත්නම් YouCon Phase 1 එක දෙසැම්බර් මාසයේ 18 වෙනිදා උදේ 9 ඉඳලා දවල් 12 වෙනකන් ශ්‍රී ලංකා ඉන්ස්ටිටියුට් ඔෆ් මාකටිං එහෙම නැත්නම් ස්ලිම් එකේ මේන් ඔඩිටෝරියම් එකේදී පැවැත්වෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඕනිම කෙනෙකුට YouTube ගැන උනන්දුවක් තියෙනවා නම් එහෙම නැත්නම් දැනට ඔයාලට YouTube channel එකක් තියෙනවා නම් එහෙම නැත්නම් හොඳ content එකක් quality content එකක් හදන්නේ කොහොමද කියලා ඔයාලට ඉගෙන ගන්න කැමති නම් මේකට එන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම නොමිලේ පැවැත්වෙන event එකක්. ඉතින් එදාට ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද මේ monetize කරන්න channel එකක්, ඒ වගේම channel එකේ content quality එක වැඩි කරගන්නේ කොහොමද monetizing enable කරගන්නේ, ඒ වගේම කොහොමද subscribers ලා වැඩි කරගන්නේ, කොහොමද ජනතාව අතරට එන්නේ වගේ YouTube ගැන ඒ වගේම content creation ගැන මුල ඉඳලා හැමදේම විස්තර සහිතව දැනගන්න පුළුවන්. එදාට මමත් වෙනවා ඔයගොල්ලොත් එක්ක YouTube ගැන කතා කරන්න. ඉතින් මේක හැබැයි seats limited තමයි තියෙන්නේ. මම පළවෙනි description එකේ දාලා තියෙනවා link එක. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ link එක පාවිච්චි කරලා දැම්මම event එකට register වෙන්න. ඉතින් එහෙනම් දෙසැම්බර් මාසේ 18 වෙනිදා ස්ලිම් එකේදී හම්බ වෙමු.